හලෝ දිනේෂ්, කොහොමද? හොඳයි ප්‍රදීප්, කොහොමද? මම හොඳින් ඉන්නවා. මේ අද මම මේකේ ඉන්ටර්විව් කරන්නේ ඩොක්ටර් දිනේෂ් අලිපානව. මම ඉන්නේ වික්ටෝරියා වල. මගේ නම ප්‍රදීප් හේවාවිතාරණ. මේ අද මම ඔයාගෙන් අහන්නේ දිනේෂ්, මම අහලා තියෙනවා ඔයා ගොඩක් මේ ස්පෝර්ට්ස් කරන්න ආසයි. ඒ කියන්නේ එහෙම දේවල් වලට ඔයා ඒ කියන්නේ ගිහිල්ලා ප්‍රේක්ෂකයෙක් විදිහට ඔයා යනවා. ඉතින් මම ඔයාගෙන් අහන්න කැමති ඔයාගෙන් ඒ ගැන විස්තරයක්. ඔව් ප්‍රදීප්, මම අපි දෙන්නටම සුෂුම්නාවේ ආබාධයක් තියෙනවා. මේකට ඉස්සර මම ගොඩක් බාස්කට්බෝල් සෙල්ලම් කරා. මේ දවස්වල මම අපේ ගෝල්ඩ් කෝස්ට් වල ටීම් එකක් තියෙනවා, ටයිටන්ස් රග්බි ලීග්. ඒ රග්බි ලීග් ටීම් එකේ තියෙනවා ඩිසබිලිටි ටීම් එකක්. ඒ බොහොම සන්තෝෂයි. ඔව්, ඒ ටීම් එකට මම ඩොක්ටර් කෙනෙක් විදිහට ඒකයි වෙන සපෝට් එකත් කරනවා. මේ දවස්වල ඒක තමයි. හැබැයි මම පොඩි කාලේ මගේ සීයයි හැමෝම ඉතින් ලංකාවෙන් එනකොට ක්‍රිකට් තමයි නේද බැලුවේ. ඔව්, ඒක නම් අපි හැමෝගෙම තියෙන දෙයක් ඒක. ඉතින් මෙල්බන් එනකොට මම දැන් MCG එක තමයි ගොඩක්. ඔව්, ඔව්. ඒක ඔව්, කියන්න දිනේෂ්. MCG එක හරිම ලස්සනයි නේද? ඒක ලොකු ෆැසිලිටි එකක්. හරිම ඒ වගේ තැනක යනකොට ඒක සයිස් එකම බලනකොට හිතා ගන්න බෑ කොහොමද මේ වගේ දෙයක් හදලා. ඒ මම හරිම කැමතියි එතන ගිහිල්ලා ඉවෙන්ට්ස්, ස්පෝර්ට්ස් බලන්න. මම ඒකේ ස්පීච් එකකුත් දීලා තියෙනවා MCG එකේ. ඇත්තටම. ඔව්. ඒ මට ඔයා ඉන්නේ ගැන පොඩ්ඩක් කියන්න බලන්න. ඔයා ඒ කරේ, ඒ කියන්නේ ස්පීච් එකක් කරේ ඇයි, මොකද්ද එතන තිබුණේ? ඒකත් ස්පෝර්ට්ස් මෙඩිසින් කොන්ෆරන්ස් එකකට. ඒකට මව ඉන්වයිට් කරා, මේ සුසුම්නාව වගේ ආබාධයකුයි, ඒ කතාව කියන්න ස්පෝර්ට්ස් ඩොක්ටර්ස්ලාට ඇත්තටම. ඒක MCG එකේ තිබ්බේ. රයිට්. මට ඔයා කියලා දෙන්න බලන්න ඒකේ තියෙන අපි වගේ, ඒ කියන්නේ වීල් චෙයාර් වල ඉන්න අයට තියෙන දේවල් කියලා දෙන්න මොනවද ඒකේ තියෙන්නේ? ඒ එන්නේ පිට්ටනිය එතෙන්ට ගියාම අපිට පුළුවන් ද කෑම ගන්න, බාත්රූම්, ඊළඟට ඉන්න තැන් ගැන, එන්නේ ඒවා ගැන පොඩි විස්තරයක් කියන්න බලන්න. ඔව්, මං හිතන්නේ, මෙල්බන් වගේ නගරයට ස්පෝට්, හොටෙල්ස්, ෆ්ලයිට්ස් ඒවා ඔක්කොම තියෙනවානේ. ඒක තමයි හරිම හොඳ. දැන් සිටි එකේ MCG එක ගාව ඉන්න කැමති නම්, හෝටල් ගොඩක් තියෙනවා එතන. Wheelchair accessible rooms, ඒවා ඒ ෆැසිලිටිස් ඔක්කොම තියෙනවා. ඊට පස්සේ MCG එකට එන්න ඕන නම්, ඒකත් පබ්ලික් ට්‍රාන්ස්පෝට්, ඒ කියන්නේ බස්, ට්‍රෑම්, ටැක්සි, ඒවත් ඔක්කොම, වීල්චෙයාර් එකකින් යන්න පුළුවන් ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. මම නම් කැමති MCG එක ගාව මොකක් හරි ළඟ හොටෙල් එකක් තියෙනවා නම්, ඒකේ ඉඳලා, පාරෙන්ම එන්න රෝද පුටුවේ. හැබැයි, ඒ වටේ තියෙන පාරවල් ඒවත් ඔක්කොම ඇක්සෙසිබල්. ඒ MCG එකට ආවම බාත්රූම්ස් ඒවා ඔක්කොම තියෙනවා. දැන් අපේ, සුසුම්නාව ආබාධයක් තිබ්බත්, වෙන මොනවා හරි ඩිසබිලිටි එකක් තිබ්බත්, බාත්රූම් ඒවා ඔක්කොම වෙනස් වෙන වෙන දේවල් තියෙනවානේ. අවශ්‍ය MCG එක වගේ තැනක ඒ හැමෝටම පාවිච්චි කරන්න පුළුවන් ෆැසිලිටිස් තියෙනවා. එලිවේටර්ස්, කෑම, හොඳ සීටිං. ඒ ඒ ඒක තමයි මං MCG එකට කැමති. හැමෝටම තැනක් තියෙනවා එතන. ඔව්, ඔයාගෙන් මම අහන්න කැමතියි දැන් ඒ වගේ දැන් එහෙම තැනකට ගිහින් නැති කෙනෙක්ට ඔයාට දෙන්න පුළුවන් දේ මොකද්ද? ඔයාට කියන්න දේ එන්නෙම දෙයක් තියනවද ඒ අයට? මම මේ ඇක්සිඩන්ට් එක ඉස්සරහම වුණ දවස්වල මං ගොඩක් බයයි එළියට යන්න. මං හිතුවා කොහොමද මං මේ රෝද පුටුවක් පාවිච්චි කරලා කොහොමද මං මෙතෙන්ට යන්නේ? මිනිස්සු හැබැයි ඒ අය කොහොමද ඒ ඒ ඉන්න කට්ටිය දැන් ඒ කියන්නේ මමයි ඔයයි දන්නා ඒ කියන්නේ අපේ රටේ අය හැම වෙලාවම අපි හිතනවා අපි ප්ලේන් එකක ගියත් අපි පාරක ගියත් අපි දිහා හැමෝම ඒ කියන්නේ එන්නේ කියන්නේ හිතයි කියලා හිතනවා. එහෙම මම ගැන එහෙම හිතයි කියලා හිතනවා. එන්නේ ඒක හින්දා අපි සාමාන්‍යයෙන් ඉස්සර අපි යන්නේ නෑ. ඒක ඒ කියන්නේ ඇත්තටම. ඔව්. කියන්නේ. ඒක හරි ප්‍රදීප්. ඒ මටත් එහෙම තමයි හිතුනේ මේ. හැබැයි දැන් මං ගොඩක් යනවා එළියට හැමතැනම යනවා. MCG එක වගේ තැනකට යනකොට මං මිනිස්සු ගොඩක් හොඳයි. මට කවදාවත් ඒ වගේ ඇත්තටම හිතිලා නෑ එතන ඉන්නකොට. මිනිස්සු හොඳයි, එක්ස්පීරියන්ස් එක හොඳයි. ඒක හරිම ලස්සනයි එතන තියෙන එනර්ජි එක. ඇත්තටම අපිට ඔක්කොටම බයක් හිතෙනවා ඉස්සෙල්ලාම ඒ වගේ තැනක යන්නකොට. මං කියන්නේ ඒක යන්නම ඕනි කොහොම හරි. And මට හිතන්නේ ගොඩක් දැන් වීල්චෙයාර් එකක් එහෙම පාවිච්චි කරනකොට ප්ලෑනින් තමයි හොඳ. ඉන්ටර්නෙට් එකේ ගොඩක් විස්තර තියෙනවා. පාරවල් ගැන, හෝටල් ගැන ඒවා ඔක්කොම බලලා කොතනින්ද යන්නේ, කොහොමද යන්නේ, මොනවද කෑම තියෙන්නේ, කොහොමද ටිකට්ස් ගන්නෙ, ඒවා ඔක්කොම ප්ලෑන් කරලා ගියොත් තමයි හොඳ. බොහොම සන්තෝෂයි දිනේෂ්. ඔයාට ඒ අර වෙන මොනවද අපේ මේ අපි මේ අහගෙන ඉන්න ආබාධිත ප්‍රජාවට මොකක් හරි එන කියන්නේ කියන්න දෙයක් තියෙනවා නම් කියන්න බලන්න. ඈ දිනේෂ්. ඔස්ට්‍රේලියාවේ ගොඩක් පහසුකම් තියෙනවා. මම එක දෙයක්, එක හොඳම දෙයක්, කම්පැනියන් කාඩ් එක කියන දේ ගන්න පුළුවන් නම් අපිත් එක්ක යන කැරර් හරි පවුලේ එක්කෙනෙක් හරි ඒගොල්ලන්ගේ ටිකට් එක සමහර වෙලාවට ගෙවන්න නැතුව ගන්න පුළුවන්, නැත්තම් ඩිස්කවුන්ට් එකක් දෙනවා. ඒකත් හොඳයි. මම දන්නේ නෑ MCG එකේ එහෙම කරනවද කියලා. හැබැයි ටිකට් විකුණන කට්ටිය ගොඩක් වෙලාවට ඒක දෙනවා. ඒකත් ලොකු පහසුකමක් මං හිතන්නේ අපිට. මට මතකයි MCG එක මගේ සීයා ගොඩක් ක්‍රිකට් වලට කැමති. එයා ගොඩක් ක්‍රිකට් බැලුවා. මම පොඩි කාලේ මට මතකයි එයා මගේ සීයා MCG එකේ ලංකාවේ ටීම් එකයි ඔස්ට්‍රේලියාවේ ටීම් එකයි ක්‍රිකට් සෙල්ලම් කරනවා බලනකොට. ඒ හින්දා මම MCG එකට දැන් යනකොට ඒ ඒ මෙමරි එක ගොඩක් තියෙනවා. ආ, මෙමරි එක ගන්න පුළුවන්. බොහොම සන්තෝෂයි. අපිත් මං හිතන්නේ MCG එකේ ලොකුම දේ අපි ලංකාවෙන් ආවේ කට්ටියට ක්‍රිකට් එක තමයි නේද ගොඩක් අපි ඒක හිතා ගන්නවත් බෑනේ අපි අපේ පොඩි රටින් මෙහෙට ඇවිල්ලා දැන් ඒ වගේ තැනකට යනකොට මට ඒ ජර්නි එක හිතා ගන්නවත් බෑ සමහර වෙලාවට. ඔව්, බොහොම සන්තෝෂයි දිනේෂ්. අපිට මේ විස්තර ටික කිව්වට ඇන් ඔව් මේ ඔබට බොහොම ස්තුතියි දිනේෂ්. බොහොම ස්තුතියි ප්‍රදීප් අපේ කතාවට මට ගොඩක් සතුටුයි..